තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. මේ කෙටි ධර්ම දේශනාවෙන් ඔබට මා පැහැදිලි කරන්න අදහස් කරන්නේ නාම රූප පරිච්ඡේද ඥානය ඇති කර ගැනීමට අවශ්‍ය වෙන්නේ ඇයි කියන කරුණ සහ නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගත යුත්තේ කොයි ආකාරයෙන්ද කියන මෙන්න මේ කරුණ තමා මේ දේශනාවෙන් පැහැදිලි කරන්නේ. මා මීට කලින් පවත්වපු දේශනාවෙන් පැහැදිලි කරන්න යෙදුනා නාම රූප ධර්මයන් කියන්නේ කුමක්ද කියන කරුණ, නාම රූප පරිච්ඡේද ඥානය කියන්නේ කුමක්ද කියන කරුණ. ඒ සඳහන් ධර්මතා අතරින් කරුණු කිහිපයක්, ධර්මතා කීපයක් කෙටියෙන් පැහැදිලි කරලා මේ කරුණු පැහැදිලි කරලා දෙන්නම්. පින්වතුනි, නාම රූප පරිච්ඡේද ඥානය කියලා කියන්නේ යම් කිසි අරමුණක නාම රූප ධර්මයන් වෙන වෙනම හඳුනා ගැනීමේ හැකියාව. අපි අරමුණු ගන්නේ පින්වතුනි ඇහෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, කයෙන්, මනසින් කියන මෙන්න මේ ආයතන වලින්නේ අරමුණු අරගෙන පරිහරණය කරන්නේ. එතකොට ඒ අරමුණු ඒ කොමන හෝ ආයතනයකින් ගන්න අරමුණක නාම රූප ධර්මයන් වෙන වෙනම හඳුනා ගැනීමේ හැකියාවට තමයි නාම රූප පරිච්ඡේද ඥානය කියලා කියන්නේ. එතකොට රූප ධර්ම කියලා මොනවද හැඳින්නුවේ? චත්තාරෝච මහා භූතා චතුන්නංච මහා භූතානං උපාදාය රූපං ඉදං උච්චති රූපං කියලානේ බුදුරජාණන් වහන්සේ හැඳින්නුවේ. මහා භූත හතරත් ඒ මහා භූත රූප හතර ඇසුරු කරගෙන තියෙන අනිකුත් රූප ධර්මත් කියන මෙන්න මේ කරුණු. එහිදී මහා භූත රූප විදියට ගන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන රූප ධර්මතානේ. ඊළඟට උපාදාය රූප විදියට ගන්නේ වර්ණ, ගන්ධ, රස සහ ශබ්ද කියන මේ ධර්මතානේ. ඉතින් ওই උපාදාය රූප තවත් ගණනාවක් තියෙනවා. ඒත් අපි විදර්ශනා භාවනාවට යොදාගන්නේ මූලික වශයෙන් ඔන්න ඔය කරුණු ටික. එහිදී උදාහරණයක් විදියට ගත්තොත් ඇහෙන් දකින රූපයක ඇහෙන් යම්කිසි අරමුණක් ගන්නකොට ඒ අනුසාරයෙන් තියෙන රූප කොටස් විදිහට සලකන්නේ ඇහැට පේන්න තියෙන වර්ණ රූප. ඒ වගේම ඇහැ කියලා කියන්නේ සතර මහා භූතයන්ගෙන් හටගත් යන්නේ. ඊළඟට කනෙන් යම්කිසි අරමුණක් ගන්නකොට නැත්නම් ශබ්දයක් අහනකොට එහිදී රූපය වෙන්නේ රූප කොටස් වලට අයිති වෙන්නේ කනට ඇහෙන ශබ්දය, ශබ්ද රූපයක් සහ කන කියලා කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ මහ භූතයන්ගෙන් හටගත් රූපයක්. ඒතකොට ඕක තමයි රූප කොටස. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා නාම ධර්ම කියන්නේ කුමක්ද? වේදනා සංඥා චේතනා පස්සෝ මනසිකාරෝ ඉදං උච්චති නාමං. වේදනාව, සංඥාව, චේතනාවන්, ඒ වගේම ස්පර්ශය, මනසිකාර කියන මේ ධර්මතා පහට කියනවා නාමය කියලා. වේදනා කියලා කිව්වහම සැප වේදනා වෙන්න පුළුවන්, දුක් වේදනා වෙන්න පුළුවන්, මදහත් වේදනා වෙන්න පුළුවන්. සංඥා කියලා කියන්නේ හඳුනා ගන්න දෙයක්. අපි කුමන හෝ දෙයක් හඳුනාගත්තා නම් මේ පොත, මේ පෑන, මේ මේසය, මේ ගහ, මේ මල ආදී වශයෙන් යම් හඳුනා ගන්න දෙයක් තියෙනවනේ. ඒකට තමයි සංඥා කියලා කියන්නේ. ස්පර්ශය කියලා කියන්නේ පස්ස කියලා කියන්නේ පින්වතුනි ඕනම ආයතනයක අරමුණත් ඉන්ද්‍රියත් ඊට අනුරූප විඥානයත් කියන මේ කොටස් තුන එකට වීම. කන සම්බන්ධ කරගෙන කතා කරොත් කනට ඇහෙන ශබ්දත් කනත් සෝත විඥානයත් කියන මෙන්න මේ තුනම එකතු වෙන එකට කියනවා ස්පර්ශය කියලා. ඊළඟ මානසිකාරය කියලා කියන්නේ මනස යම්කිසි ආයතනයකට යොමු වීම. මනස යොමු වෙන්න පුළුවන් කනට, නහයට, දිවට, කයට, ඒ වගේ මනසටම යොමු වෙන්නත් පුළුවන්. ඒකට කියනවා මානසිකාරය කියලා. ඒ සඳහා තියෙන චෛතසිකයට තමයි ඇත්තටම මානසිකාරය කියලා කියන්නේ. ඒක නාම ධර්මයක්. ඊළඟට චේතනා විදිහට ගන්නේ අපිට තියෙන්න පුළුවන් පුණ්‍ය චේතනා, ඊළඟ පාපී චේතනා, ඒ වගේම ධානයක් වඩනකොට ඊට අදාළ චේතනා තියෙන්න පුළුවන්. ඒව තමයි චේතනා කියලා කියන්නේ. ශ්‍රද්ධාව කියලා කියන්නේ මේ පුණ්‍ය චේතනාවක්. පිනක් කරනකොට යෙදෙන දෙයක්. ඊළඟට සම්මා සතිය කියලා කියන්නේ පිනකට අදාළව තියෙන චේතනාවක්. ඒ වගේම පාපී චේතනා පහළ වෙන්න පුළුවන් යම්කිසි දේව අවස්ථාවන් වලදී. ඒතකොට ඒකට ගත්ත උදාහරණයක් විදිහට මෝහය, ද්වේෂය, ලෝභය මෙන්න මේ දේවල් යෙදෙනවා. මානය, ඊර්ෂ්‍යාව, ඒ වගේ දේවල් යෙදෙනවා පාපී චේතනා ගණයට.
ඉතින් දැන් ධානයක් වඩනකොට විතක්ක, විචාර, ප්‍රීති, ඒකාග්‍රතාව මෙන්න මේ දේවල් ධානයක් වඩනකොට විශේෂයෙන් මුල් වෙන චේතනා විදිහට හඳුන්වනවා. ඉතින් ওই විදිහට නාම රූප වෙන්වෙන් වශයෙන් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා තියෙනවා. නාම රූප පරිච්ඡේද ඥානය තුලින් අපි ලබා ගන්න අවබෝධය තමයි අපි ගන්න අරමුණක ඔය කොටස් වෙන වෙනම දකින්න එක. එහිදී බුදුරජාණන් වහන්සේ තවදුරටත් පැහැදිලි කරා විඥානයකෝ සති නාම රූපං හෝති. විඥානය තියෙනවා නම් එතන නාම රූප තියෙන්න ඕන. විඥානපච්චය නාම රූපಂತಿ. නාම රූප තියෙන්නේ විඥානේ ප්‍රත්‍ය කරගෙන. ඒතර විඥානයයි නාම රූපයි කියන දෙක අතර සම්බන්ධතාවයක් තියෙනවා. මේ නාම ධර්ම තුලත් රූප ධර්ම තුලත් තියෙනවා දැනීමක්. ඒ සියලුම දැනීම්හි එකතුව විදිහට තමයි විඥානේ හඳුන්වන්න පුළුවන්. ඒතර විඥානේ තියෙන්නේ කොහොමද? නාම රූප පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං. නාම රූප ප්‍රත්‍ය කරගෙන විඥාන තියෙනවා, විඥාන ප්‍රත්‍ය කරගෙන නාම රූප තියෙනවා. ඒක හරියට මේ වගේ දැන් ඔබ යම්කිසි කැඩපතක් ඉදිරියේ හිටගත්තාම ඔබේ තියෙන රූපකායට අනුරූපව ප්‍රතිබිම්බය කැඩපතේ දිස් වෙනවා. කැඩපතේ දිස් වෙන ප්‍රතිබිම්බයට අනුරූප රූපය කැඩපතින් බාහිරව තියෙනවා. අන්න ඒ වගේ නාම රූප ප්‍රත්‍ය කරගෙන විඥාන තියෙනවා, විඥාන ප්‍රත්‍ය කරගෙන නාම රූප තියෙනවා. ඉතින් ඒ නිසා තමයි දේශනා කරේ බුදුරජාණන් වහන්සේ විඥානේකෝ සති නාම රූපං හෝති. විඥානය තියෙනවා නම් එතන නාම රූප තියෙනවා. විඥානපච්චය නාම රූපಂತಿ. නාම රූප වල ප්‍රත්‍ය වෙන්නේ විඥානය. ඒ වගේම නාම රූපේකෝ සති විඥානං හෝති. නාම රූප තියෙනවා නම් එතන විඥාන තියෙනවා. නාම රූප නැතුව විඥාන නැහැ. නාම රූප පච්චය විඥානಂತಿ. නාම රූප තමා විඥාණයට ප්‍රත්‍ය වෙන්නේ. ඒ වගේම දේශනා කරා විඥානේකෝ අසති නාම රූපං න හෝති. විඥාන ස්වභාවය නැති වෙනවා නම් එතන නාම රූපත් නැති වෙනවා. විඥාන නිරෝධා නාම රූප නිරෝධෝති. විඥාන නිරුද්ධ වෙනකොට නාම රූපත් නිරුද්ධ වෙනවා. මෙන්න මේ වෙනස, මෙන්න මේ සම්බන්ධතාවය මනාව අවබෝධ කර ගැනීම තමයි නාම රූප පරිච්ඡේද ඥානය තුලින් සිද්ධ වෙන්නේ. ඉතින් මේ දේශනාව ඔබට ඉතා පැහැදිලිව නිවැරදිව තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නාම රූප පිළිබඳව හොඳ අවබෝධයක් තිබුණොත්. ඉතින් පෙර දේශනාවන් ශ්‍රවණය කිරීමෙන් ඔබට ඒ දැනුම ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් පින්වතුනි, නාම රූප ධර්මයන් අවබෝධ කරගත යුත්තේ ඇයි කියන මෙන්න මේ කරුණු වටහා ගන්නට ඕන. පින්වතුනි, අපේ මේ අපේක්ෂාව විදර්ශනාව දියුණු කරගෙන තණ්හාව ගෙවා දමලා සසරින් එතර වෙන්න. තවත් විදිහකින් කිව්වොත් විදර්ශනාව දියුණු කරගෙන සංයෝජන ගෙවා දමා සසරින් එතර වෙන්න. තණ්හාව සහ සංයෝජන කියන්නේ දෙකම එකක්නේ. ඉතින් තණ්හාව ක්‍රියාත්මක වෙන්නේ මේ නාම රූප මත තමයි. මේ රූප ධර්ම සහ නාම ධර්ම මත තමයි තණ්හාව ක්‍රියාත්මක වෙන්නේ. සංයෝජන ක්‍රියාත්මක වෙන්නේත් ඔය නාම රූප ධර්ම මතයි. රූප ධර්මතා අරමුණු කරගෙන සංයෝජන ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා වැනි සංයෝජන. නාම ධර්ම අරමුණු කරගෙනත් ඔය සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටික ආදී ඔය සංයෝජන ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ රූප, වේදනා, සංඥා, චේතනා, ස්පර්ශ, මනසිකාර කියන මෙන්න මේ ධර්මතා අරමුණු කරගෙන තමයි සංයෝජන ක්‍රියාත්මක වෙන්නේ. යම් කෙනෙක්ට ඔය සංයෝජන බිඳින්න අවශ්‍ය නම් ඒ සංයෝජන ක්‍රියාත්මක වෙන ඒ නාම රූප ධර්මයන්ගේ යථා ස්වභාවය අවබෝධ කරගත යුතුයි. නාම රූප ධර්මයන් අරමුණු කරගෙන නම් මේ සංයෝජන හටගන්නේ. ඒ සංයෝජන බිඳින්න නාම රූප ධර්මයන් පිළිබඳ අවබෝධ කරගන්න ඕනේ. ඒ නිසා තමයි පින්තුනි නාම රූප ධර්මයන් වෙන වෙනම අඳුර ගන්න අවශ්‍ය වෙන්නේ. බලන්න, ඔබ මීට කලින් අහලා ඇති විදර්ශනා කරනකොට විදර්ශනා කරනවා කියලා කියන්නේ අනිත්‍ය වශයෙන් නුවණින් දකින්න එක, දුක්ඛ වශයෙන් නුවණින් දකින්න එක, අනාත්ම වශයෙන් නුවණින් දකින්න එක. මෙන්න මේවනේ විදර්ශනා මනසිකාර කියලා කියන්නේ. යමක් අනිත්‍ය වශයෙන් දකින්න එක විදර්ශනාව, දුක්ඛ වශයෙන් දකින්න එක විදර්ශනාව. ඉතින් එතකොට අනිත්‍ය වශයෙන් දකිනවා නම් ඒ දකින්නේ මොකද්ද? දුකක් වශයෙන් දකිනවා නම් ඒ දකින්නේ මොකද්ද? අනාත්ම වශයෙන් දකිනවා නම් ඒ දකින්නේ මොකද්ද? අන්න ඒ දකින්න ඕන.
විමසන්න ඕන කරුණ වලට තමයි පින්වතුනි නාම රූප කියලා කියන්නේ. අනිත්‍ය වශයෙන් දකින්න මොකක් හරි දෙයක් තියෙන්න ඕනේ. ආන්න ඒ තෝරගන්න දේ තමයි නාම රූප ධර්ම. රූප ධර්ම අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ, නාම ධර්මත් අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. එහෙම නැත්නම් රූප ධර්මත් විදර්ශනා ඇසින් දකින්න ඕන, නාම ධර්මත් විදර්ශනා ඇසින් දකින්න ඕනේ. අන්න එතකොට තමයි සංයෝජන ගෙවා දමා මේ සසරෙන් එතර වෙන්න පුළුවන් වෙන්නේ. නැත්නම් තණ්හාව ගෙවා දමා මේ සසරෙන් එතර වෙන්න පුළුවන් වෙන්නේ. එතකොට ඇයි මේ නාම රූප ධර්මෙන් අඳුර ගන්න අවශ්‍ය වෙන්නේ? විදර්ශනාවට උපකාර වෙන්න. විදර්ශනා කරන්න මොන හරි දෙයක් තියෙන්න එපයි. ආන්න ඒ විදර්ශනා මානසිකාරයට ගන්න අරමුණු තමයි නාම රූප ධර්ම කියලා කියන්නේ. ඊළඟට පින්වතුනි අපි උදාහරණයක් අනුසාරයෙන් බලමු මේ නාම රූප ධර්ම අඳුර ගන්න ආකාරය. දැන් සාමාන්‍යයෙන් කෙනෙක් විදර්ශනා කරනකොට කුමක් හෝ කර්මස්ථානයක්නේ මේ විදර්ශනාවට යොදාගන්නේ. කර්මස්ථාන ගණනාවක් තියෙනවානේ. ආනාපාන සතිය කියලා අපි හඳුන්වනවා. මෛත්‍රිය භාවනාව, අසුභ භාවනාව, මරණානුසති භාවනාව, බුද්ධානුසති භාවනාව ඔය විදිහට හඳුන්වනවානේ. මෙන්න මේ කුමන හෝ භාවනාවක් එහෙම නැත්නම් කර්මස්ථානයක් තුලින් නාම රූප වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඊටා සරල නිසා කාටත් තේරෙන නිසා ආනාපාන සති භාවනාව මම මේ වෙලාවේ උදාහරණයක් විදිහට ගන්නම්කෝ. යම් කෙනෙක් ආනාපාන සති භාවනාව වඩනවා නම් ඔය හුස්ම රැල්ල තුල නාම රූප වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. ඒ වගේම යම් කෙනෙක් ආනාපාන සති භාවනාව දියුණු කරලා ධානයක් උපදව ගත්තා නම් ඒ ධානයේ තුලත් නාම රූප ධර්මයන් වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. ධානය කියන එක පොදු ධර්මතාවයක් නොවන නිසා, ඒ වගේම ධාන කියන දේ හැම කෙනාටම උපදව ගන්න බැරි නිසා මං ධාන ගැන කතා කරන්නේ නැතුව ආනාපාන සති භාවනාවට අරමුණක් වශයෙන් ගන්න ආස්වාස ප්‍රාස්වාස හුස්ම රැල්ල අරමුණක් විදිහට අරගෙන ඒ තුර නාම රූප දකිමින් විදර්ශනා කරන්න යොමු වෙන්න ඕන ආකාරය පිළිබඳව පැහැදිලි කරලා දෙන්නම්. ඒ තුලින් ඔබට ආනාපාන සති භාවනාව වඩලා නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගන්න පුළුවන්. මේ ඊටාම සරල දෙයක්. මේ කරුණු නිවැරදිව අවබෝධ කරගෙන මේ සමාහිත සිතින් නුවණින් විමසලා බලන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතා පහසුවෙන් ඔබට මේ නාම රූප පරිච්ඡේද ඥානය උපදවා ගන්න පුළුවන් වෙනවා. පින්වතුනි, ආස්වාස ප්‍රස්වාස භාවනාව කියලා කියන්නේ ආස්වාස ප්‍රස්වාස හුස්ම රැල්ලට අවධානය යොමු කරගෙන සිටීම. එතනදී මේ ආනාපාන සති භාවනාව දියුණු කරගන්න අවශ්‍ය කරුණු ගණනාවක් තියෙනවා. ඒ කරුණු කිසිවක් මේ වෙලාවේදී මා ප්‍රකාශ නොකොට ඉතා සරලව පැහැදිලි කරන්නම්. ආනාපාන සති භාවනාවේදී අරමුණ වෙන්නේ ගන්න ඇතුළට ගන්න හුස්මත් පිට කරන හුස්මත්. හුස්ම ගන්නවා කියන දැනීමත් හුස්ම පිට කරනවා කියන දැනීමත් අරමුණු කරගෙන තමයි ආනාපාන සති භාවනාව වඩන්නේ. ඉතින් ওই විදිහට හුස්ම රැල්ල අරමුණු කරගෙන සිත එකඟ වුණා කියලා හිතන්න. හුස්ම රැල්ල අරමුණු කරගෙන සිත එකඟ වුණාම හොඳට දැනගන්න පුළුවන් මේ නාම රූප ධර්ම. විගතුනි, ආශ්වාස ප්‍රශ්වාස කියලා කියන්නේම වායු ධාතුව. හුස්ම ගන්නකොට පිට කරනකොට පිම්බෙන හැකිලෙන ගතිය ඔබට දැක ගන්න පුළුවන්. ප්‍රකට වෙන්නේ වායු ධාතුව. වායු ධාතුව විතරක් තියෙනව නෙවෙයි, පඨවි ආපෝ තේජෝ තියෙනවා. නමුත් ප්‍රකට වෙන්නේ වායු ධාතුව. හුස්ම රැල්ල වායු ධාතුව විදිහට දැක්කනම් අන්න රූප කොටස ඔබ හඳුරගත්තා කියලා කියනවා. ඉතා සරලව පැහැදිලි කරොත් ඔය ආකාරයෙන්. හැබැයි ওই හුස්ම රැල්ලක පින්වතුනි පඨවි ආපෝ තේජෝ දැක ගන්න අවස්ථාව තියෙනවා. නමුත් අපි මේ ප්‍රකටව පේන කාරණේ විතරක් කතා කරමු මේ වෙලාවේ. ඉතින් හුස්ම ගන්නකොට පිට කරනකොට ওই විදිහට වායෝ ධාතුව ඔබට හඳුන ගන්න පුළුවන් වෙනවා. ඒක රූප කොටසට තමයි ගන්නේ. ඊළඟට ওই හුස්ම රැල්ල ගන්නකොට පිට කරනකොට ඔබට යම් විඳීමක් හට ගන්නවා. ඇත්ත වශයෙන්ම සැප විඳීමක් තමයි හටගන්නේ. ආස්වාස කරනකොට ප්‍රාස්වාස කරනකොට යම් කිසි සැප විඳීමක් හට ගන්නවා. හැබැයි ආස්වාස කරනකොට තියෙන සැප විඳීම නෙවෙයි ප්‍රාස්වාස කරනකොට තියෙන. ඒ දෙකේ වෙනසකුත් තියෙනවා. හිත තැම්පත් වෙනකොට ඒ විඳීමේ තීව්‍රතාවයත් වෙනස් වෙනවා. ඔන්න විඳීම හඳුනගත්තා.
ඊළඟට ආස්වාස කියලා හඳුන ගන්නකොට එතන තියෙන සංඥාවක්නේ. ප්‍රාස්වාස කියලා හඳුන ගන්නකොට එතන තියෙන සංඥාවක්නේ. ඊළඟට මේක සැප විඳීමක් කියලා හඳුන ගන්නකොට එතන තියෙන සංඥාවක්නේ. එතන වායෝ ධාතුව කියලා හඳුන ගන්නකොට එතන තියෙන සංඥාවක්නේ. ඔන්න සංඥාව කියන ධර්මතාවය ඔබ ප්‍රකට කරගන්නවා. දැන් රූපය අඳුනගත්තා, වේදනාව අඳුනගත්තා, සංඥාව අඳුනගත්තා. ඊළඟට චේතනා. චේතනා කියලා කිව්වහම ගොඩාක් අයිති වෙනවා. චේතනා කියලා කිව්වහම කරුණු ගණනාවක් අයිති වෙනවා. බලන්න දැන් ඔබට මේ විදිහට සිත හුස්ම රැල්ලට එකඟ වෙනකොට ඔබට තේරෙනවා විතක්ක ਵਿਚාර ස්වභාවයක්. ඒ කියන්නේ හුස්ම රැල්ල කෙරෙහි හොඳට සිත නැන් වෙන ස්වභාවයක් තියෙනවා. අන්න ඒකට විතක්ක කියනවා. හුස්ම රැල්ල හොඳට එන්නේ ප්‍රකට වෙනවා. ඒකට කියනවා ਵਿਚාරය කියලා. භාවනාව දිගටම කරන යනකොට එන්න මේ හුස්ම රැල්ල ප්‍රකට වෙනවා හොඳට. ඒ වගේම එතකොට මේක තවදුරටත් කරගෙන යන්න වීරියක් එනවා. අන්න වීරිය. ඒකත් චේතනාවක්. ප්‍රීතියක් හට ගන්නවා. සතුටක් හට ගන්නවා. අන්න ඒකත් චේතනාවක්. ඒ වගේම මේ කෙරෙහි තවත් කැමැත්තක් ඇති වෙනවා. ඡන්දය. අන්න ඒකත් චේතනාවක්. ඒ වගේම ශ්‍රද්ධාවක් ඇති වෙනවා. මේ කරන දේ ඉතා හොඳයි කියලා ශ්‍රද්ධාවක් ඇති වෙනවා. ඊළඟට ලෝභය ප්‍රහාණය වෙලා අලෝභය මතුවෙනවා. අන්න ඒකත් චේතනාවක්. ඊළඟට ද්වේෂය ප්‍රහාණය වෙලා අද්වේෂය මතුවෙනවා. අන්න ඒකත් චේතනාවක්. ඒ වගේම චිත්ත පස්සද්දී මේ සැහැල්ලු වෙන ස්වභාවය අඳුර ගන්න පුළුවන් වෙනවා. ඒකත් චේතනාවක්. ඔන්න ඔය විදිහට චේතනා කියන දේවල් ඔබට අඳුර ගන්න පුළුවන්. මේ හොඳට හුස්ම රැල්ල විමසනකොට ඔය දැන් මේ නාම රූප ධර්මයන් විමසනකොට ආන්නිතදී ප්‍රඥා චෛතසිකය දෙනවා. මෙන්න මේ විදිහට චේතනා කියලා කොටස් ටික ඔබට හඳුර ගන්න පුළුවන් වුණොත් පින්වතුනි අන්න එතන චේතනා කියන නාම ධර්මය හඳුර ගන්නවා. ඒ වගේම ස්පර්ශය බොහොම පැහැදිලිව හඳුර ගන්න පුළුවන්. ස්පර්ශය හඳුර ගන්නවා කියලා කිව්වහම ඕනම ක්‍රියාවක මුල් වෙන ඉන්ද්‍රිය සහ ඒ ඉන්ද්‍රිය පරිහරණය කරන අරමුණ වෙන වෙනම හඳුර ගන්නවා නම් අන්න ඒක තමයි ස්පර්ශය හඳුර ගන්නවා කියලා කියන්නේ. දැන් හුස්ම රැල්ල නම් හුස්ම රැල්ලක් කයේ ස්පර්ශ වෙනවා. කාය විඥාන පහළ වෙනවා. දැන් ඒතර කොටස් තුනක් තියෙනවා. හුස්ම රැල්ල තියෙනවා, කාය තියෙනවා, කාය විඥානය තියෙනවා. ඔන්න ඔය විදිහට හඳුර ගන්න එක ස්පර්ශය හඳුර ගැනීම. ඊළඟට මනසින් හුස්ම රැල්ල අරමුණක් කරගෙන මනසින් විමසනවා. එතනදී හුස්ම රැල්ල කියන එක මනසට ධම්මාරම්මණයක්. ඊළඟට ඒ ධම්මාරම්මණය අරමුණු කරගන්න මනස මනෝ ඉන්ද්‍රිය. ඒ වගේම මේ ක්‍රියාව පිළිබඳ දැනෙන දැනීම මනෝ විඥානය. ඔය තුන වෙන වෙනම දැක්කනම් අන්න ස්පර්ශය අඳුරගත්තා කියලා කියනවා. ඔය තුන වෙන වෙනම අඳුර ගන්නවා කියලා කියන්නේ ඒ තුන එකට එකතු වෙලා තියෙන්නේ කොහොමද? ඊළඟට මානසිකාරය. බලන්න මනස මෙහෙවෙන ආකාරය. හුස්ම රැල්ලට මනස මෙහෙවෙනවා. ඒ වගේම නාම ධර්මයන්ට මනස මෙහෙවෙනවා. රූප ධර්මයන්ට මනස මෙහෙවෙනවා. මේ විදිහට මනස මෙහෙවන ගතියක් තියෙනවා. පින්වතුනි ඒකට කියනවා මානසිකාරය කියලා. ඇත්තටම මානසිකාරය කියන්නේ යම් ආයතනයන්ට මනස වෙන වෙනම යොමු වෙන එක සහ අරමුණු කරා මනස යොමු වෙන ස්වභාවය. ඔන්න මානසිකාරයත් අඳුරගත්තා. දැන් රූප අඳුරගත්තා, වේදනා අඳුරගත්තා, සංඥා, චේතනා, ස්පර්ශ, මානසිකාර කියන මේ ධර්මතා සියල්ල අඳුරගත්තා නම් ඔබ ඔන්න නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගත්තා කියලා කියනවා. පංච උපාදානස්කන්ධ ධර්මයන්ට අනුව කතා කරොත් රූප උපාදානස්කන්ධය හුස්ම රැල්ල හොඳට ප්‍රකට කරගත්තා නම් ආන්න ඒකට කියනවා රූප උපාදානස්කන්ධය. ඔය සිතේ උපාදානයේ ප්‍රහාණය වෙලා නැති තාක් පින්වතුනි රූපයක් අරමුණු වෙනවා නම් ඒක කොහොමත් උපාදාන වෙලා තමයි හටගන්නේ. සිතේ උපාදාන තියෙනවා. ඊළඟට වේදනා යම්කිසි හුස්ම රැල්ල අරමුණු කරගෙන ඔය ක්‍රියාවලිය තුල ඔය ව්‍යායාමයේ තුල වේදනාවක් අඳුරගත්තා නම් වේදනා ස්කන්ධයටයි තියෙනවා. ඊළඟට සංඥාවන් තියෙනවානේ ආස්වාස ප්‍රස්වාස කියලා හඳුනා ගන්නවා. මේ සැප වේදනාව කියලා හඳුනා ගන්නවා. මේ නාම ධර්ම රූප ධර්ම ආදී වශයෙන් හඳුනා ගන්නෝනේ කුමනෝ හඳුනා ගැනීමක්. ඔබ ප්‍රකට කරගන්නකොට අන්න සංඥා ස්කන්ධය අඳුරගත්තා කියලා කියනවා. ඊළඟට සංස්කාර ස්කන්ධය අර මං කලින් සඳහන් කරපු චේතනාවක් තියෙන ශ්‍රද්ධා වීරිය විතක් විචාර ආදී දේවල් මේවා අයිති වෙන්නේ සංස්කාර ස්කන්ධයට. ඒ වගේම කයට දැනෙන දැනීම
කාය විඥානය, මනසට දැනෙන දැනීම මනෝ විඥානය. ඔය විදිහට විඥාන හඳුර ගන්නවා. දැන් එතකොට රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන මේ පංච උපාදානස්කන්ධේ විග්‍රහ වෙන නාම රූප ධර්මත් වෙන වෙනම හඳුර ගන්න පුළුවන් වුණා. අන්න ඒකත් නාම රූප පරිච්ඡේද ඥාණයට තමයි ගැනෙන්නේ. දැන් බලන්න පින්වතුනි, විදර්ශනාවක් කරන්න පුළුවන් වෙයිද? ඔබ ප්‍රායෝගිකව හිතලා බලන්න. යම් කෙනෙක්ට විදර්ශනාවක් කරන්න අවශ්‍ය නම් ওই විදිහට ඔය නාම ධර්ම රූප ධර්ම වෙන වෙනම හඳුර ගන්න ඕන නේද? ඔය නාම ධර්ම රූප ධර්ම වෙන වෙනම හඳුර ගන්න නැතුව විදර්ශනාවක් කරන්න බෑ නේද කියන එක ඔබට දැන් වැටහෙන්න ඕනේ. ඒ කොහොමද? අනිත්‍ය මෙනෙහි කරන කෙනෙක්ට දැන් ආස්වාස ප්‍රාස්වාස කියන රූප, ආස්වාස ප්‍රස්වාස එහෙම නැත්නම් වායෝ ධාතුව දැන් අනිත්‍ය වශයෙන් දකින්න පුළුවන්. මේ ආස්වාස ප්‍රස්වාස ක්‍රියාවලියේ වායෝ ස්වභාවය අනිත්‍ය වෙන ස්වභාවය, හටගෙන නැති වෙන ස්වභාවය දකින්න පුළුවන්. ඊළඟට විඳීම, ආස්වාස ප්‍රස්වාස කරනකොට විඳීමක් හට ගන්නවා, සැප විඳීමක් හටගන්නේ. ඒ සැප විඳීම ඇති වෙලා නැති වෙන ආකාරය දකින්න පුළුවන්. එතකොට කියනවා අපි අනිත්‍ය වශයෙන් දකින්නවා කියලා. ඊළඟට සංඥාවත් හටගෙන නැති වෙන ආකාරය දකින්න පුළුවන්. ආස්වාස කරන්න පටන් ගන්නකොට තියෙන සංඥා නෙවෙයි ආස්වාස කළා ආස්වාසේ නතර වෙනකොට තියෙන්නේ. ප්‍රාස්වාස කරනකොට තියෙන්නේ අර ආස්වාස කරනකොට තියෙන සංඥාවක් නෙවෙයි. එකින් එකට සංඥාව අරමුණු කරගෙනත් ඔබට අනිත්‍ය වශයෙන් දකින්න පුළුවන්. රූපය අරමුණු කරගෙන හෝ වේදනාව අරමුණු කරගෙන හෝ සංඥාව අරමුණු කරගෙන විදර්ශනා කරන්න පුළුවන්. ඊළඟ සංස්කාරයන් වෙනස් වෙන ආකාරය, සංස්කාරයන්ගේ වෙනස් වීමද වෙන ආකාරය දකිමින් සංස්කාරයන් අනිත්‍ය වෙන ස්වභාවය අධ්‍යයනය කරන්න පුළුවන්. අන්න ඒතොට ඒක විදර්ශනාව. ඒ වගේම පින්වතුනි, මානසිකාරය මොහොතින් මොහොත අරමුණෙන් අරමුණට ප්‍රත්‍යව කොහොමද වෙනස් වෙන්නේ කියන එක දැක ගන්න පුළුවන්. හුස්ම රැල්ල ගන්නකොට පිට කරනකොට මනස මෙහෙවන ආකාරය, ඒ අරමුණෙන් අරමුණට වෙනස් වෙන විදිහ හොඳට දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් අනිත්‍ය වශයෙන් දකින්න. ඊළඟට කාය විඥාන, කායට දැනෙන දැනීම, එකිනෙකට මොහොතින් මොහොත වෙනස් වෙන ආකාරය, අනිත්‍ය ස්වභාවයේ ක්‍රියාත්මක වෙන ආකාරය හොඳට දැක ගන්න පුළුවන් වෙනවා. ඊළඟට මනසට දැනෙන දැනීම, මනෝවිඤ්ඤාණය, කොහොමද මනස මෙහෙවනකොට මනෝවිඤ්ඤාණය වෙනස් වෙන්නේ, මනෝවිඤ්ඤාණය කොහොමද අනිත්‍ය ලක්ෂණයෙන් යුක්ත වෙන්නේ කියන එක විග්‍රහ කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ සඳහා අර නාම රූප ධර්ම හොඳට අවබෝධ කරගන්න අවශ්‍ය වෙනවා මුලින්ම. විශේෂයෙන්ම පින්වතුනි, නාම ධර්මත් රූප ධර්මත් වෙන වෙනම අඳුර ගන්න පුළුවන් වෙච්ච කෙනාට තමයි විඥානයක් කියලා කියන්නේ කුමක්ද කියන කරුණ වටහා ගන්න පුළුවන් වෙන්නේ. විඥානයේ හට ගැනීම නැතිවීම කොහොම සිද්ධ වෙන්නේ? නාම රූප ප්‍රත්‍යයෙන්. නාම රූප ප්‍රත්‍යයෙන් කොහොමද මේ විඥානය හටගන්නේ නැති වෙන්නේ කියන කරුණ දැන ගැනීම අතිශයින්ම වැදගත් වෙනවා. ඒ කරුණ අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ නාම රූප ධර්ම වෙන වෙනම අඳුරගත්තොත්. දැන් අපි තවත් උදාහරණයක් ගත්තොත් අසුභ භාවනාව ගත්තොත්, අසුභ භාවනාවත් විදර්ශනා කරන්න, අසුභ භාවනාවත් විදර්ශනා වශයෙන් වඩන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. එහි මූලික දේ, එහි ප්‍රාථමික, එහි මූලික ආකාරය ගත්තොත් එහෙම දැන් කේසා ලෝමා නකා දන්ත තචෝ ආදී වශයෙන් මෙනෙහි කරනකොට ඔබට නාම රූප පරිච්ඡේද ඥානය ඔය තුල උපදව ගන්න පුළුවන්. ඒ කියන්නේ යම් කිසි කාය කොටසක්, කෙස් ලොම් නියදත් ආදී කාය කොටසක් අරමුණු වෙනකොට ඒක රූපයට අයිති එකක්. පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා ධාතුන්ගෙන් හැදිච්ච එකක් නේ මේ කේසා ලෝම නකා දන්ත තචෝ ආදී කොටස් අනුරූප ධර්ම. එය හඳුනා ගැනීම සංඥා ස්කන්ධය. යම් අරමුණක් ශරීරයේ යම් කොටසක් අරමුණු වෙනකොට ඔබට සැප විඳීමක් හෝ දුක් විඳීමක් හෝ මදහත් විඳීමක් හිතට දැනෙනවා. අන්න ඒක වේදනා ස්කන්ධය. ඊළඟට ඒ කොටස හඳුනා ගැනීම, කෙස්ද ලොම්ද නියද දන්ත ආදී වශයෙන් හඳුනා ගැනීම, ඒක පැහැදිලිවම සංඥා ස්කන්ධය කියලා ඔබට ඉතා සරලව පැහැදිලි. ඒ වගේම පින්වතුනි, ඔය විමසන එක, ඔය නුවණින් විමසන ගතිය, ඒක ප්‍රඥාවට අයිති. මේ ශරීරයේ කොටස් හොඳට නුවණින් විමසනකොට, හොඳට ඒ කරුණු හිතට වැටහෙනකොට ඔන්න කුසල ඡන්දයක් ඇති වෙනවා තව තවත් මේක කරන්න ඕනේ කියලා.
ඡන්දය කියන්නේ සංස්කාර ස්කන්ධයට අයිති එකක්. ඒ වගේම ප්‍රීතියක් හට ගන්නවා. මොකද කෙලෙස් යටපත් වෙලා නීවරණ යටපත් වෙනකොට ප්‍රීතියක් හට ගන්නවා. ඒක සංස්කාරයට අයිති එකක්. ඊළඟට ශ්‍රද්ධාවක් ඇති වෙනවා. මේ කරන කර්මස්ථානයේ පිළිබඳ බොහොම පැහැදීමක් ඇති වෙනවා. බුදුරජාණන් වහන්සේගේ අවබෝධයට තමන් ලං වෙනවා. ඒ කර්මස්ථානයේ ඇති වෙන පැහැදීමත් ශ්‍රද්ධාව ඒක සංස්කාර ස්කන්ධයට අයිති එකක්. මෙන්න මේ ආදී වශයෙන් සංස්කාර ධර්මයන් වෙන වෙනම ඔබට හඳුනා ගන්න අවස්ථාව තියෙනවා පින්වතුනි. මේ අසුභ භාවනාව අරමුණු කරගෙනත්. ඒ වගේම ඔය කලින් සඳහන් කරපු රූප ධර්මත් නාම ධර්මත් ප්‍රත්‍ය කරගෙන ඔබට විඥාන ස්කන්ධය අඳුර ගන්න පුළුවන්. මනසින් විමසන නිසා එතන මනෝවිඥානය අපි ප්‍රකට කරගෙන කතා කරොත් අසුභ කොටස් එකිනෙකට විමසනකොට මනෝවිඥානයද ඒ අරමුණු වලට අනුව වෙනස් වෙගෙන යනවා. එහෙම නැත්නම් ඒ මනසට දැනෙන දැනීම ක්‍රමයෙන් විපරිණාමයටපත් වෙගෙන යනවා. ඒ අරමුණෙන් අරමුණ වෙනස් වෙනවා. ආනේක විඥානයේ අනිත්‍ය ස්වභාවය විමසන ගතිය නැත්නම් විදර්ශනා කිරීම කියලා කියන්න පුළුවන්. මේ අනුසාරයෙන් ඔබ හිතනද මෛත්‍රිය යම් කෙනෙක් අරමුණු කරගෙන සුවපත් වෙත්වා කියලා හිතනවා නම් ඒ කෙනා යම් කිසි කෙනෙකුගේ රූප සටහනක් දැනෙන්නේ. ඉතින් ඒක රූප කොටසටයි ඉතින්. ඒ පුද්ගලයා පිළිබඳ දැනෙන දැනීම. තමන්ගේ හිතවත් කෙනෙක් නම් බොහොම සුවයක් දැනෙනවා, සැපයක් දැනෙනවා. ඉතින් ඒක වේදනා ස්කන්ධය. ඒ වගේම හඳුනා ගැනීමේ පුද්ගලයා සංඥා ස්කන්ධය. මෛත්‍රී භාවනා වඩනකොට බොහොම මේ කරුණා චේතනා යහපත් චේතනානි පහළ වෙන්නේ. ඉතින් ඒක සංස්කාර ස්කන්ධය. ඒ කියන්නේ විශේෂයෙන්ම මෛත්‍රී භාවනාව වඩනකොට ඒ ක්‍රියාව තුළ මෝහය යටපත් වෙලා තියෙන්නේ. ඒ වගේම ද්වේෂය යටපත් වෙලා තියෙන්නේ. ලෝභය යටපත් වෙලා තියෙන්නේ. ඒ වගේම කරුණා චේතනා පහළ වෙලා තියෙන්නේ. මුදිතා චේතනා පහළ වෙලා තියෙන්නේ. ඒවට කියනවා පිංගුත්‍රි සංස්කාර ස්කන්ධය. මෛත්‍රී භාවනාව හොඳට වඩනකොට ප්‍රීතියක් ඇති වෙනවා. කුසල ඡන්දයක් ඇති වෙනවා. ශ්‍රද්ධාව ඇති වෙනවා. මේවා ඇති වෙන්නේ සංස්කාර ස්කන්ධයට. ඒ වගේම මෛත්‍රී භාවනාව කියලා කියන්නේ මනසින්ම කරන එකක්නේ. එතකොට මෛත්‍රී කරන අරමුණෙන් අරමුණ මනසට දැනෙන දැනීම වෙනස් වෙගෙන යනවා. ඒ කියන්නේ මනෝ විඥානය වෙනස් වෙගෙන විපරිණාමයටපත් වෙගෙන යනවා. අරමුණෙන් අරමුණ වෙනස් වෙන බව දැකීම මනෝ විඥානයේ අනිත්‍ය ලක්ෂණය අවබෝධ කර ගැනීමයි. ඉතින් ඒ අනුසාරයෙන් ඔබට තේරුම් ගන්න පුළුවන් ඔය මනෝවිඥාණය හොඳට ප්‍රකට කරගත්තට පස්සේ එහි අනිත්‍යතාවය අවබෝධ කරගන්නෙත් කොහොමද කියලා. මේ විදිහට පින්වතුනි ඔබ වඩන කුමන හෝ කර්මස්ථානයේ අරමුණු කරගෙන කුමන හෝ කර්මස්ථානයක් පදනම් කරගෙන නාම රූප ධර්මයන් වෙනම අඳුර ගන්න පුළුවන් වෙනවා. ඒ තුලින් තමයි විදර්ශනාව කරන්න පුළුවන් වෙන්නේ. දැන් ඔබට ඉතා හොඳින් වැටහෙන්නට ඕන විදර්ශනා කරන්න නම් මේ නාම රූප ධර්ම වෙනම අඳුර ගන්න ඕන නේද කියලා. මොකද විදර්ශනා කරන්න මොකක් හරි අරමුණක් තියෙන්න ඕනේනේ. අපි විදර්ශනා කළ යුත්තේ සංයෝජන ක්‍රියාත්මක වෙන අරමුණකනේ. විදර්ශනා කළ යුත්තේ තණ්හාව ක්‍රියාත්මක වෙන අරමුණකනේ. තණ්හාව හෝ එහෙම නැත්නම් සංයෝජන හෝ ක්‍රියාත්මක වෙන්නේ නාම රූප ධර්ම අරමුණු කරගෙන. ඉතින් එහෙමනම් විදර්ශනාවට කොහොමද මේ නාම රූප ධර්මයන් හඳුනා ගැනීම එහෙම නැත්නම් නාම රූප පරිච්ඡේද ඥානය උපකාර වෙන්නේ කියන ඒ දැනුම මේ කෙටි දේශනාවෙන් ඔබට ලැබෙන්න ඇති. ඉතින් ඒ කරුණ හොඳින් වටහාගෙන අවබෝධ කරගන්න පින්වත්තුනි කොහොමද ඔබ නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගත්තේ උත්තේ කියන එක. මේදී විශේෂයෙන් සඳහන් කරන්නට ඕන නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගන්න ධානය උපදව ගන්න ඕන නැහැ. සමාහිත හිතක් ඇති කර ගැනීම පමණයි අවශ්‍ය වෙන්නේ. යම්කිසි කර්මස්ථානයකින් යම්කිසි භාවනාවකින් සමාහිත හිතක් උපදවා ගැනීම පමණයි අවශ්‍ය වෙන්නේ නාම රූප ධර්මෙන් වෙන් කරලා අඳුර ගන්න. ඒ වගේම විදර්ශනාව වඩන්න ධ්‍යාන උපදවන්න ඕන නැහැ. සමාහිත හිතකින් සාමාන්‍ය සමාධියකින් විදර්ශනාව පටන් ගන්න පුළුවන්. ඉතින් ඒ කරුණත් ඔබට වැටහෙන්නට ඕන මේ නාම රූප ධර්මයන් හඳුනා ගැනීමෙන්. ඉතින් ඔය ආකාරයෙන් පින්වතුනි නාම රූප ධර්මයන් වෙන්වෙන්ව අඳුර ගන්න අවශ්‍ය වෙන්නේ ඇයි කියන කරුණ වටහා ගන්න. ඒ වගේම නාම රූප ධර්මයන් කොහොමද මං වෙනම අඳුර ගන්න ඕන
කොහොමද මේ ඥානෙ උපදව ගන්න ඕන කියන කරුණද වටහාගෙන ඔබේ විදර්ශනා ඥානයන් දියුණු කරගන්න මේ දේශනාව උපකාර කරගනිත්වා කියලා මා ආශිර්වාද කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.